බ්‍රිතාන්‍යයන් ශ්‍රී ලංකාවට පැමිණීමේ අවස්ථාවේදී බ්‍රිතාන්‍යයන්ගේ දූත ගමන් 3ක් ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් සිදු වුණා කියන එක අපි එදා කතා කරා. ගිය සතියේ පාඩම සම්බන්ධ වෙච්ච දරුවෝ බ්‍රිතාන්‍යයන්ගේ ශ්‍රී ලංකාවට පැමිණි දූත ගමන් 3ක් අපි ලියාගත්තා. ඒකෙන් තුන්වෙනි දූත ගමන තුලදී නේ තුන්වෙනි දූත ගමන අපේ රටට සිදු වෙන්නේ ඒ බ්‍රිතාන්‍යයන්ගේ ලංකාව අල්ලා ගැනීමේ අරමුණ ඉටු කර ගැනීම සඳහා බ්‍රිතාන්‍යයන් ශ්‍රී ලංකාවේ වෙරළබඩ ප්‍රදේශ ටික මුලින්ම අල්ලා ගැනීමේ අරමුණ උදෙසා ලංකාවට දූතය වශයෙන් එනවා. දූතය වශයෙන් එනවා. ඒ දූතය වශයෙන් ඇවිල්ලා පස්සේ කාලේ මේ කට්ටිය මොකද කරන්නේ? උඩරට දක්වාම ඇවිල්ලා සමස්ත ශ්‍රී ලංකාවම යටත් විජිතයක් බවට පත් කර ගන්නවා. එතකොට අවසාන වශයෙන් අපේ රටට ආවා රොබර්ට් ඇන්ඩ්‍රූස් කියන ආණ්ඩුකාරවරයා. 1795 දී අපේ රටට ආව රොබර්ට් ඇන්ඩ්‍රූස්. රොබර්ට් ඇන්ඩ්‍රූස් කියන ආණ්ඩුකාරවරයා. රොබර්ට් ඇන්ඩ්‍රූස් කියන ආණ්ඩුකාරවරයා ආවා. මේ රොබර්ට් ඇන්ඩ්‍රූස් කියන ආණ්ඩුකාරය ලංකාවට ඇවිල්ලා උඩරට රජතුමා හම්බ වෙන්න ගියා. උඩරට රජතුමා කියනවා ලන්දේසින් ලංකාවෙන් එළවල දාන්න අවශ්‍යයි. ඉංග්‍රීසින්ගේ සහාය ඕන. 1795 දී රොබර්ට් ඇන්ඩ්‍රූස් ආණ්ඩුකාරවරයා අපේ රටට එනකොට අපේ රටේ පාලකය වශයෙන් ඉන්නවා රාජාධි රාජසිංහ රජතුමා. අපේ රටේ පාලකය වශයෙන් ඉන්නවා උඩරට ඉන්නවා රාජාධි රාජසිංහ රජු. රාජාධි රාජසිංහ රජතුමා ඉන්නවා උඩරට පාලකයා වශයෙන්. එතකොට රොබර්ට් ඇන්ඩ්‍රූස් කියනවා අපි ලංකාවේ ලන්දේසින් එළවල දාන්නම්. හැබැයි එළවල දාන්න ටිකක් අමාරු නිසා රජුගේ සහයෝගයත් මේකට ඕන කියලා ඉල්ලීමක් කරා. රජු එකට කැමති වුණා. ඊට පස්සේ රොබර්ට් ඇන්ඩ්‍රූස් ගේ කණ්ඩායම යලි ක්‍රියාත්මක වෙනවා. බ්‍රිතාන්‍යයන් වෙරළ බඩට ඇවිල්ලා ලන්දේසීන්ගේ බලකොටු ටික අල්ලගෙන වෙරළ බඩ ප්‍රදේශ ගන්න. බ්‍රිතාන්‍යයන් හිතුව තරම් අමාරුනේ නෑ ලන්දේසීන් එලවන්න. ලන්දේසීන් ලංකාවේ නෙලවන්න. ලංකාවේ වෙරළ බඩින් ලන්දේසි එලවන්න ඕන. ලංකාවේ වෙරළ බඩින් ලන්දේසි එලවන්න එච්චර අමාරුනේ නෑ ඉංග්‍රීසීන්ට. අමාරු වෙච්ච නැති නිසා රජුගේ සහායත් බ්‍රිතාන්‍යයන් අපේක්ෂා කරාට ගත්තේ නෑ. රජුගේ සහාය බ්‍රිතාන්‍යයන් අපේක්ෂා කරා. ඒ වුණාට ගත්තේ නෑ. මොකද ලන්දේසි ලංකාවෙන් එළවල දාන්න හරි පහසු වුණා. ඊට පස්සේ ඉංග්‍රීසීන් ලංකාවේ මුහුදුබඩ ප්‍රදේශ ටික ක්‍රමක්‍රමයෙන් යටත් කරගන්න පටන් ගත්තා. ලන්දේසීන්ගෙන් අවසාන බලකොටුව ත්‍රිකුණාමල බලකොටුව ප්‍රධාන බලකොටුව වශයෙන් තිබුණනේ. ඒක යටත් කරගත්තා. ඊට පස්සේ පොඩි පොඩි බලකොටු ටිකක් ලන්දේසීන්ගෙන් ගත්ත ඉංග්‍රීසීන්. ගෙන වෙරළ බඩ ප්‍රදේශවල බලය තහවුරු කරගන්නවා. දැන් බ්‍රිතාන්‍යයන්ගේ අරමුණ තමයි වෙරළ බඩ අල්ලගත්ත නිසා වෙරළ බඩ ප්‍රදේශවල ඉංග්‍රීසීන්ගේ බලය පිහිටුවා ගැනීම. අපි දන්නවා පුතේ පෘතුගීසීන් ආවා. පෘතුගීසීන් ඇවිල්ලා ඉන්නකොට ලන්දේසීන් එයාලා එළෙව්වා. පෘතුගීසීන් එළවන්නේ ලන්දේසීන් ඇවිල්ලා ලන්දේසීන්ට ලංකාව අල්ලගන්න. මුලින්ම වෙරළ බඩ අල්ලගත්ත පෘතුගීසීන්
ඊට පස්සේ පෘතුගීසින් එළවලා ලන්දේසීන් අල්ල ගනවා. ලන්දේසීන් ඇවිල්ලා ටික දවසක් ඉන්නකොට මෙන්න ඉංග්‍රීසීන් ඇවිල්ලා ලන්දේසීන් එළවලා දාලා ඉංග්‍රීසීන් අල්ලගත්තා. පුතේ බ්‍රිතාන්‍යයන් ඉංග්‍රීසීන් කියන්නේ එකම කණ්ඩායම තමයි. බ්‍රිතාන්‍ය ජාතිකයන් කියන්නේ ඉංග්‍රීසි ජාතිකයන් කියන්නේ ඒ කට්ටිය තමයි. ඒතර බ්‍රිතාන්‍යයන් එහෙම නැත්නම් ඉංග්‍රීසීන් ලංකාවේ විරල බඩ දැන් බලය තහවුරු කරන් ඉන්නවා. පෘතුගීසින් එළෙව්වා ලන්දේසීන්. ලන්දේසී එළෙව්වා ඉංග්‍රීසීන්. දැන් ඉංග්‍රීසීන්ට අවශ්‍යයි විරල බඩ බලය තහවුරු කරගන්න. විරල බඩ බලය තහවුරු කරගන්න අවශ්‍යයි. විරල බඩ බලය තහවුරු කර ගැනීමට අවශ්‍යයි. හැබැයි අර ලන්දේසි සතු ප්‍රදේශ ටික ඉංග්‍රීසින් භාරයට නීත්‍යානුකූලව ගන්න ඕන. නීත්‍යානුකූලව ගන්න ඕන. අන්නේ ගන්න අවශ්‍ය සැලසුම හදනවා කොහොමද? අපි අහලා තියෙන මාතෘකාවක් තියෙනවා මොකද්ද? අපි අහපු මාතෘකාවක් තියෙනවා කියු ලිපිය. අහලා තියෙනවනේ පුතේ? අපි අහපු මාතෘකාවක් තියෙනවා කියු ලිපිය. කියු ලිපිය තමයි මුහුදු බඩ බලය ඉංග්‍රීසින් අතට පත් කර ගැනීමට ප්‍රධාන අවියක් කරගත්තේ. ඉංග්‍රීසීන්ට මුහුදු බඩ ප්‍රදේශ ටික අල්ලගන්න ප්‍රධාන අවියක් කරගත්තේ කියු ලිපිය. හොඳට අහන් ඉන්න ඕනේ. හොඳට තේරුම් ගන්න ඕනේ. මේ 11 පොතටත් තියෙනවනේ. 11 දී ඉගෙන ගන්න ඕන නිසා දැන් ඉගෙනගෙන තිබුණාම මේවා හරිම ලේසි. 11 පොතේදී අපිට වැඩේ ජයග්‍රහණය කරන්න. අපි මේ යන්නේ 11 ශ්‍රේණියට ඕන ගමනක්. අපි මේ යන්නේ 11 ශ්‍රේණියට ඕන ගමනක්. මොකද හේතුව? 9 ඊට පස්සේ 10 ටිකක් පොත විශාලයි. 11 පොත වෙනකොට තව ටිකක් විශාල වෙනවා. එතකොට ඒ පාඩම් ටික පහසුවෙන් ඉගෙන ගන්න තියෙන අවස්ථාව තමයි මොකද්ද? 9 දී මේ පාඩම් ඉගෙනගෙන තියාගන්න එක. 11 දී එතකොට අපිට මේ ටික ලේසි. 9 දී මේ ටික ඉගෙනගෙන තියෙනවා. 11 දී මේ ටික අපිට ඇහෙනකොට රයිට් මතක් වෙනවා. අකුරු ඇකඩමිය හරහා ප්‍රියන්ත අද්දරගේ සර් අපිට මේව කරා නේද කියලා ඇහෙනවා. මතක් වෙනවා. දැනෙනවා. ඒ නිසා හොඳට ඉගෙන ගමු. හොඳට ඉගෙන ගමු. කියු ලිපිය. කියු ලිපිය. කියු මාලිගයේ සිට ලියන ලද ලිපිය කියු ලිපිය බවට පත් වෙනවා. කියු ලිපිය මෙතන ලියවිලා නැහැ. කියු මාලිගයේ සිට ලියවපු ලිපිය නිසා ඒකට කියනවා කියු ලිපිය. ලිපිය. එතකොට කියු මාලිගයේ ඉඳන් මේ ලිපිය ලියනවා. කියු මාලිගය කියන්නේ මොන රටක තිබිච්ච එකක්ද? කියු මාලිගය කියන්නේ මොන රටක තිබිච්ච එකක්ද? කියු මාලිගය බ්‍රිතාන්‍ය තිබිච්ච එක. එහෙම නැත්නම් එංගලන්තය. බ්‍රිතාන්‍ය, එංගලන්තය, ඉංග්‍රීසි මව් රට. නම් තුනම එකයි. බ්‍රිතාන්‍ය. බ්‍රිතාන්‍ය. එංගලන්තය. ඉංග්‍රීසි මව් රට. බ්‍රිතාන්‍ය, එංගලන්තය, ඉංග්‍රීසි මව් රට. අර බ්‍රිතාන්‍ය කියන එක මුල් කාලේ විශාල දූපත් ප්‍රමාණයක් යටත් කරන් ඉඳපු නිසා අපි කියන බ්‍රිතාන්‍ය අධිරාජ්‍ය. අපේ රටවලුත් අල්ලගත්තනේ. මේ රට තමයි එංගලන්තය. ඉංග්‍රීසින්ගේ මව් රට. අන්න එහි තිබිච්ච උතේ පිටුව පෙරලා ගන්න 25 පිටුව. 25 පිටුව පෙරලා ගන්න. 25 පිටුව. 25 පිටුව පෙරලා ගන්න. හරිනේ? right. එතකොට
එංගලන්තේ කියු මාලිගයේ ඉඳගෙන මේ ලිපියක් ලියවනවා. බ්‍රිතාන්‍යයන් විසින් මේ ලිපිය ලියවනවා. කවුරු ලවාද ලියන්නේ? ඕලන්ද නායකයා ලවා. ඕලන්දේ උළු තව නමක් ආවා. ඕලන්දය. ඕලන්දය. ඕලන්දය කියන්නේ මොකද්ද? ලන්දේසින්ගේ මව් රට. ඕලන්දය කියනවා ලන්දේසින්ගේ මව් රට. රයිට්? එතකොට ඕලන්දේ පාලකයා වෙච්ච නායකයා වෙච්ච විලියම් කුමරු එහෙම නැත්නම් විලියම් රජතුමා. විලියම් කුමරු එහෙම නැත්නම් විලියම් රජතුමා තමයි මේ ලියුම ලියන්නේ. මෙහි විලියම් කුමාරයා තමයි එහෙම නැත්නම් විලියම් රජතුමා තමයි මේක ලියන්නේ. එයා ලියන්නේ එහෙ ඉඳන් නෙමෙයි එංගලන්තේ කියු මාලිගයේ ඉඳගෙන. එංගලන්තේ කියු මාලිගයේ ඉඳන් තමයි මේ ලියුම ලියන්නේ. එතකොට මෙයා ඇයි එංගලන්තයට ගියේ? ඕලන්දේ නායකයා එංගලන්තයට ගියා. එහෙ මාලිගයක ඉඳන් තමයි මේ ලියුම ලියන්නේ. තාම මුකුත් ලියන්න දුන්නේ නැහැ පුතේ. තාම මොනවත් ලියන්න දුන්නේ නැහැ. අපි ලියනවට වඩා පාඩම ඉගෙනගෙන ඊට පස්සේ ලියාගමු චුට්ටක්. හරිනේ? ගොඩක් ඉගෙනගෙන ටිකක් ලියමු. අපි හැමදැනම පන්ති ගියාම කරන්නේ මොකද්ද? ගොඩක් ලියලා චුට්ටක් ඉගෙන ගන්නවා. ඉගෙන ගන්නවා කියන්නේ ලියන එක නෙමෙයි. ලියනවා නම් පුතේ බුදුහාමේ ওই පොත් තියෙනවනේ. ওই පොත්වල ඒවා ලියන්න පුළුවන්. ඉගෙන ගන්නවා කියන්නේ ලියන එක නෙමෙයි අවබෝධ කරගන්න එක. නිසා ගොඩක් ඉගෙන ගමු. අවබෝධ කරගමු. අවබෝධ කරගෙන ටිකක් ලියමු ඒකේ සාරාංශය. ඒකේ සාරාංශය අපි ටිකක් ලියාගමු. පැහැදිලිනේ? අන්න ඒ විදිහට මේ වැඩේ හදා ගන්න පුළුවන්. රයිට්. කියු මාලිගයට මෙයා යනව කවදද? ලෝකයේ පුතේ ලොකු යුද්ධ ටිකක් ඇති වුණා. එමෙතන විප්ලව ටිකක් ඇති වුණා. එයින් එක විප්ලවයක් තමයි ප්‍රංශ විප්ලවය. ප්‍රංශ විප්ලවය වෙලාවේ ප්‍රංශය මේ විප්ලවය කරලා ඉවර වෙලා ප්‍රංශය විසින් ඕලන්දය ආක්‍රමණය කරනවා. 1789 හරිද? 1789 සිදු වුණා ප්‍රංශ විප්ලවය. මේ සිදු වෙනවා ප්‍රංශ විප්ලවය. ප්‍රංශ විප්ලවය සිදු වෙනවා. ප්‍රංශ විප්ලවය සිදු වෙච්ච වෙලාවේ ප්‍රංශ විප්ලවය සිදු වෙච්ච වෙලාවේ ප්‍රංශය බලවත් වෙලා ප්‍රංශය විසින් ඕලන්දය ආක්‍රමණය කරනවා. ප්‍රංශ විප්ලවයෙන් පසුව ප්‍රංශය විසින් ඕලන්දය ආක්‍රමණය කරනවා. ඕලන්දේ නායකයා හිටියේ එතකොට අන්න අර විලියම් කුමාරයා. එහෙම නැත්නම් විලියම් රජතුමා. විලියම් රජතුමාට මේ ප්‍රංශ ජාතිකයන්ට මුහුණ දෙන්න තරම් හයියක් නැහැ. විලියම් රජතුමාට ප්‍රංශ ජාතිකයන්ගේ ආක්‍රමණයට මුහුණ දෙන්න තරම් හයියක් නැහැ. හයියක් නැති නිසා එයා පැනලා දුවනවා අන්න ප්‍රංශය විසින් ඕලන්දේ ආක්‍රමණය කරනකොට ඕලන්දේ නායකයා වෙච්ච විලියම් කුමරු එහෙම නැත්නම් විලියම් රජු විලියම් කුමාරයා කියලා කියනවා. මේ විලියම් රජු දුවනවා එංගලන්තයට. එංගලන්තයේදී එයාට රැකවරණය දෙනවා කියු මාලිගයේ දාලා. මෙහෙන් මෙයා ආක්‍රමණය කරනකොට මුහුණ දෙන්න තරම් හයියක් නැතුව විලියම් කුමාරයා දුවමු මිතුර දුවමු දුවන කොහෙද? එංගලන්තයට කියු මාලිගයේ මෙයා ආරක්ෂාව ලබනවා. ඒ වෙලාවේ බ්‍රිතාන්‍යයන් හරි කැමැත්තෙන් මෙයා බාරගත්තා.
ඇයි මේ වෙනකොට ලන්දේසීන් තමයි ලංකාව පාලනය කරන්නේ. කවදයි? 1789 ලංකාවේ පාලනය කරන්නේ ලන්දේසීන්. දැන් ලන්දේසීන්ගේ නායකයමයි බ්‍රිතාන්‍යයන්ගේ ඔඩොක්කුවේ ගිහින් ඉන්නේ. බ්‍රිතාන්‍යයන්ගේ මාලිගයට රිංගුවේ මේ ලන්දේසි නායකයා. ලන්දේසි නායකයා. පුතේ පහුවෙච්ච පාඩම් ටික අපි මේ පාඩම ඉවර කරලා කරමු. හොඳේ. මුල පාඩම කරනවා. මේ පාඩම් ටික ඉවර මේ පාඩම ඉවර කළා. බය වෙන්න එපා කරන ඔක්කොම ටික. මෙහි ආරක්ෂාව ලැබනකොට බ්‍රිතාන්‍යයන් කල්පනා කරනවා මෙන්න අවස්ථාව. මොකද්ද? ලංකාවේ වෙරළබඩ ප්‍රදේශවල ඉන්නවා කවුද? ලන්දේසීන්. ලංකාවේ වෙරළබඩ ප්‍රදේශවල ඉන්නවා ලන්දේසීන්. වෙරළබඩ ප්‍රදේශවල ලන්දේසීන් ඉන්නවා. ඉංග්‍රීසීන් දැන් ඇහැගෙන ඉන්නවා කොහාටද? ලංකාව අල්ලගන්න. අපි මෙහෙන් ගමු. ඒ වෙලාවේ කියුමාලිගේ ඉන්න මෙයාට කියලා ලියුමක් ලියා ගන්නවා. මොකක්ද ලියුම? ලංකාවේ ලන්දේසි සතු ප්‍රදේශ. ලංකාවේ ලන්දේසි සතු ප්‍රදේශ. මෙන්න මේ මුහුදුබඩ ප්‍රදේශ ඉංග්‍රීසීන්ට ලබා දෙන්න කියලා විලියම් කුමරු ලවා ලියුමක් ලියව ගන්නවා. විලියම් කුමරුට කියලා ලියුමක් ලියව ගන්නවා ලංකාවේ ලන්දේසීන්ගේ ප්‍රදේශ ඉංග්‍රීසීන්ට දෙන්න. විලියම් කුමාරයා අකමැති වුණත් ලියන්න වුණා. ඇයි විලියම් කුමාරයා බේරගත්තේ දැන් ඉංග්‍රීසීන්නේ. කියුමාලිගේ කියන එකේ රඳවගෙන ඉංග්‍රීසීන් තමයි මෙයා බේරගත්තේ. ඒ නිසා මෙයාට අකමැත්තෙන් හෝ ලියුමක් ලියන්න වුණා. මොකද්ද ලියුම? ශ්‍රී ලංකාවේ ලන්දේසි සතු ප්‍රදේශ ඉංග්‍රීසීන්ට ලබා දීමට කටයුතු කරන්න. ඒ ලියුම මෙයා ලියනවා. විලියම් රජතුමා ඒ ලියුම ලියලා බ්‍රිතාන්‍යයන් හරහා එවනවා. ඒ වෙනකොට ලන්දේසි ආණ්ඩුකාරවරයෙක් ලංකාවේ ඉන්නවනේ. ඒ වෙනකොට ලන්දේසි ආණ්ඩුකාරවරයෙක් ලංකාවේ ඉන්නවා. ලන්දේසි ආණ්ඩුකාරවරයට ඒ ලියුම ගෙනල්ලා දෙනවා. කවුද ලන්දේසි ආණ්ඩුකාරවරයා? ෆන් එන්ගල් බෙක්. ෆන් එන්ගල්. ෆන් එන්ගල් බෙක් ආණ්ඩුකාරවරයා. ෆන් එන්ගල් බෙක්. මෙයාට ගෙනල්ලා දෙනවා මේ ලියුම. කවුද ලිව්වේ? විලියම් කුමාරයා ලිව්වා. බ්‍රිතාන්‍යයන් ඒක අරන් ඇවිල්ලා ෆන් එන්ගල් බෙක් කියන ලංකාවේ ලන්දේසි ආණ්ඩුකාරවරයට දෙනවා. දැන් උඩරට රජතුමා බලන් ඉන්නේ වැඩේ. ලන්දේසි ආණ්ඩුකාරවරයට දුන්නා. ෆන් එන්ගල් බෙක් කිව්වා බෑ. කාගෙන් ලියුම අරන් ආවත් වැඩේ නම් කෙරෙන්නේ නැහැ. කාගෙන් ලියුම් අරන් ආවත් ලංකාවේ මුහුදු බඩ ප්‍රදේශ දෙන්නේ නැහැ. දැන් ලන්දේසි නායකයා තමයි ලියුම එවන්නේ. එයාගේ ගෝලයෙක් තමයි ලංකාවේ පාලනය කරන්නේ. ඒත් මොකෝ වෙන්නේ? බෑ. කවුරු කිව්වත් ලංකාවේ වෙරළබඩ නම් දෙන්නේ නැහැ. අන්න ඒ වෙලාවේ බ්‍රිතාන්‍යයන් විසින් කරේ මොකද්ද? මොහු මේකට එකඟ වුණේ නැති නිසා ලන්දේසීන්
යුදමය ක්‍රම මගින් යුදමය ක්‍රියාමාර්ග මගින් ලන්දේසීන් ලංකාවෙන් පළවා හරිනවා. ලංකාවේ මුහුදුබඩ ප්‍රදේශවලින් ලන්දේසීන් පළවා හරිනවා. ඒ සඳහා බ්‍රිතාන්‍යයන්ට ලොකු වියදමක් දරන්න වුණා. වියදමක් දරන්න වුණා. ඒ වියදම් පියව ගන්නත් දැන් ඉංග්‍රීසීන්ට ඕන. ඒ කතාව මේකෙන් පසු අපි ලියමු. මාතෘකාව ලියන්න පුතේ කියු ලිපිය කියලා. මාතෘකාව ලියා ගන්න කියු ලිපිය කියලා. මාතෘකාව ලියා ගන්න කියු ලිපිය කියලා. මාතෘකාව ලිව්වා කියු ලිපිය කියලා. ඒ යටතේ ලියන්න ඒ යටතේ ලියමු 1789 1789 1789 ප්‍රංශ විප්ලවයෙන් පසු ප්‍රංශ විප්ලවයෙන් පසු ප්‍රංශ විප්ලවයෙන් පසු ප්‍රංශය විසින් ප්‍රංශය විසින් ප්‍රංශය විසින් ප්‍රංශය විසින් ඕලන්දය ඕලන්දය ප්‍රංශය විසින් ඕලන්දය ඕලන්දය වරහන් ඇතුළට දාන්න වරහන් ඇතුළට දාන්න ලන්දේසි මව්බිම ලන්දේසි මව්බිම ලන්දේසි මව්බිම ආක්‍රමණය කිරීමට ලන්දේසි මව්බිම ආක්‍රමණය කිරීමට ආක්‍රමණය කිරීමට කටයුතු කරන ලදී ආක්‍රමණය කිරීමට කටයුතු කරන ලදී ආක්‍රමණය කිරීමට කටයුතු කරන ලදී කටයුතු කරන ලදී එය 1792 දීය එය 1792 දීය එය 1792 දීය 1792 දීය. ඒතර ඕලන්දේ ආක්‍රමණය කරන්නේ 1792 දී 1792 දී ආක්‍රමණයට මුහුණ දීමට
ආක්‍රමණයට මුහුණ දීමට ආක්‍රමණයට මුහුණ දීමට ආක්‍රමණයට මුහුණ දීමට නොහැකි වූ ආක්‍රමණයට මුහුණ දීමට නොහැකි වූ ඕලන්ද නායක එහෙම නැත්නම් ලන්දේසි නායක ඕලන්ද නායක එහෙම නැත්නම් ලන්දේසි නායක ඕලන්ද නායක එහෙම නැත්නම් ලන්දේසි නායක විලියම් රජු එයාට කියන පස්වන විලියම් රජු කියලා විලියම් රජු නැත්නම් පස්වන කියලා දැම්මයි කවන්නේ පුතේ පස්වන විලියම් රජු බ්‍රිතාන්‍යයට පලා ගොස් එහි කිව් මාලිගයේ ආරක්ෂාව වෙනුවෙන් රැඳී සිටින ලදී එහිදී බ්‍රිතාන්‍යයන් විසින් මොහු ලවා පෑන මාරු කරලා ලියන්න බ්‍රිතාන්‍යයන් විසින් මොහු ලවා කියලා දාලා පෑන මාරු කරලා ලියන්න ශ්‍රී ලංකාවේ ලන්දේසි සතු
සියලු වෙරළබඩ ප්‍රදේශ සියලු වෙරළබඩ ප්‍රදේශ සියලු වෙරළබඩ ප්‍රදේශ ශ්‍රී ලංකාවේ ලන්දේසි සතු සියලු වෙරළබඩ ප්‍රදේශ ඉංග්‍රීසීන්ට ලබා දෙන ලෙස ඉංග්‍රීසීන්ට ලබා දෙන ලෙස ඉංග්‍රීසීන්ට ලබා දෙන ලෙස ඉංග්‍රීසීන්ට ලබා දෙන ලෙස ප්‍රකාශ කරමින් ලබා දෙන ලෙස ප්‍රකාශ කරමින් බලෙන් ලියවාගත් ලිපිය බලෙන් ලියවාගත් ලිපිය බලෙන් ලියවාගත් ලිපිය බලෙන් ලියවාගත් ලිපිය කියු ලිපිය බලෙන් ලියවාගත් ලිපිය කියු ලිපිය කියු ලිපිය සාමාන්‍ය පෑනෙන් බලෙන් ලියවාගත් ලිපිය කියු ලිපිය සාමාන්‍ය පෑනට ගන්න සාමාන්‍ය පෑනෙන් ලියන්න ලෙස හඳුන්වයි ලෙස හඳුන්වයි ලෙස හඳුන්වයි ඔබේ පන්තියට සම්බන්ධ වෙච්ච දරුවන්ට රෙකෝඩ් එක එවනවා පන්තියට සම්බන්ධ වෙච්ච දරුවන්ට එවනවා ලෙස හඳුන්වයි අලුත් රූලකින් අලුත් රූලකට ගන්න අලුත් රූලකට ගන්න ලියන්න මෙහෙම මෙම ලිපිය රැඟෙන විත් මෙම ලිපිය රැඟෙන විත් මෙම ලිපිය රැඟෙන විත් ඒ කියන්නේ අරගෙන ඇවිල්ලා මෙම ලිපිය රැඟෙන විත් අරගෙන ඇවිල්ලා රැඟෙන විත් මෙම ලිපිය රැඟෙන විත් එවකට ලංකාවේ එවකට ලංකාවේ එවකට ලංකාවේ එවකට ලංකාවේ ලන්දේසි ආණ්ඩුකාරවරයා වූ එවකට ලංකාවේ ලන්දේසි ආණ්ඩුකාරවරයා වූ එවකට ලංකාවේ එවකට ලංකාවේ ලන්දේසි ආණ්ඩුකාරවරයා වූ ලන්දේසි ආණ්ඩුකාරවරයා වූ ලන්දේසි ආණ්ඩුකාරවරයා වූ පෑන මාරු කරලා යන්න ෆන් එංගල් බෙක් ෆන් එංගල් බෙක් ෆන් එංගල් බෙක් ෆන් ඔය දත් එහෙම හෙලනවා නම් කියන්න එපා හයියෙන් ෆන් එංගල් බෙක්
ෆන් එංගල්බෙක් සාමාන්‍ය පෑනෙන් හට ලබා දෙනු ලැබුවද හට ලබා දෙනු ලැබුවද හට ලබා දෙනු ලැබුවද ලබා දෙනු ලැබුවද ඔහු එය ප්‍රතික්ෂේප කිරීම නිසා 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 බ්‍රිතාන්‍යයන් විසින් බ්‍රිතාන්‍යයන් විසින් බ්‍රිතාන්‍යයන් විසින් යුදමය ක්‍රියාමාර්ගයකට ගොස් යුදමය ක්‍රියාමාර්ගයකට ගොස් යුදමය ක්‍රියාමාර්ගයකට ගොස් යුදමය ක්‍රියාමාර්ගයකට ගොස් සමස්ත මුහුදුබඩ ප්‍රදේශ සමස්ත මුහුදුබඩ ප්‍රදේශ සමස්ත මුහුදුබඩ ප්‍රදේශ සමස්ත මුහුදුබඩ ප්‍රදේශ 1796 1796 1796 පෙබරවාරි වන විට 1796 පෙබරවාරි වන විට 1796 පෙබරවාරි වන විට 1796 පෙබරවාරි වන විට අල්ලා ගන්නා ලදී 1796 පෙබරවාරි වන විට අල්ලා ගන්නා ලදී දැන් අපි ඉගෙන ගත්තා කියු ලිපිය ඔයාලට පුතේ මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මට WhatsApp message එකක් දාන්න ඒ ගැටලුවට විසඳුම දෙන්න හරිනේ මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් පුතේ මට message එකක් දාන්න නැත්නම් call කරලා කියන්න හරිද මේකට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් message එකක් දාලා තියන්න හරිනේ දැන් නෙමෙයි මොකද මම මේ message දාන නිසා කිව්වේ පුතේ අපි message දදා ඉන්නකොට
මැසේජ් දාලා ඉන්නකොට අපිට ඉගෙන ගන්න වෙන්නේ නැහනේ. අහන් ඉන්න වෙන්නේ නැහනේ. ඒ නිසා හොඳට අහන් ඉන්න. මේ නම්බරේ බෝඩ් එකේ දාලා තියෙනවා. නම්බරේ බෝඩ් එකේ දාලා තියෙනවා. WhatsApp message එකක් දාන්න. හරි. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් හරි. ඊට පස්සේ දැන් Q ලිපිය ඉගෙන ගත්තා. බ්‍රිතාන්‍යයන් දැන් Q ලිපිය අසාර්ථක වෙච්ච නිසා වෙරළබඩ ප්‍රදේශ ටික බලෙන් අල්ලගත්තා. වෙරළබඩ ප්‍රදේශ ටික බලෙන් අල්ලගත්තා. දැන් බ්‍රිතාන්‍යයන්ට ලොකු වියදමක් දරන්න වුණා. ලංකාවෙන් ලන්දේසි පන්නා දමන්න. ලංකාවෙන් ලන්දේසි පන්නා දමන්න. ලංකාවෙන් ලන්දේසි පන්නා දමන්න. විශාල යුද වියදමක්. විශාල යුද වියදමක් දරන්න වුණා කාටද? බ්‍රිතාන්‍යයන්ට. ලංකාවෙන් ලන්දේසි එලවන්න බ්‍රිතාන්‍යයන්ට විශාල යුද වියදමක් දරන්න වුණා. ලංකාවෙන් ලන්දේසි එලවන්න බ්‍රිතාන්‍යයන්ට විශාල යුද වියදමක් කවුද? බ්‍රිතාන්‍යයන්ට. බ්‍රිතාන්‍යයන් එහෙම නැත්නම් අපි කියනවා ඉංග්‍රීසීන්. බ්‍රිතාන්‍යයන් එහෙම නැත්නම් ඉංග්‍රීසීන්. මෙන්න මේ යුද වියදමක් දරන්න උනා ඉංග්‍රීසීන්ට එහෙම නැත්නම් බ්‍රිතාන්‍යයන්ට. දැන් බ්‍රිතාන්‍යයන් කල්පනා කරන මොකද්ද? මේ යුද වියදම් ටික ලංකාවේ මුහුදුබඩ ප්‍රදේශවලින් ඉක්මනින්ම එකතු කරගන්න ඕන. මේ යුද වියදම් ටික ලංකාවේ මුහුදුබඩ ප්‍රදේශවලින් ඉක්මනින්ම එකතු කරගන්න ඕන. වියදම් ටික පියව ගන්න ඕන. විශාල වියදමක් දරන්න උනා. ඒ වියදම් ටික ඉක්මනින්ම එකතු කරගන්න ඕන. එකතු කරගන්න ඕනේ කියලා කරේ මොකද්ද? රටකට ඕන මේකට බලමුකෝනේ. මුදල් නැති වුණ ගමන් මොකද කරන්නේ? භාණ්ඩවල මිල වැඩි කරනවා. බදු මුදල් වැඩි කරනවා. නේද? භාණ්ඩවල මිල වැඩි කරනවා. බදු මුදල් වැඩි කරනවා. දැන් අපි කඩේට යනවා නම් මොකෝ වෙන්නේ? සල්ලි ගෝණියක් කරගහන් යන්න ඕන. කඩේකට දැන් බඩු ගේන්න යනවනම් සල්ලි ගෝණියක් කරගහන් යන්නේ. එනකොට බඩු ටික සාක්කුවේ දාන් එන්නත් පුළුවන්. ඉස්සරෝකේ අනිත් පැත්ත. සාක්කුවේ සල්ලි දාගෙන ගිහිල්ලා කරේ බඩු ටික අරන් එන්නේ. ඉස්සර සාක්කුවේ සල්ලි දාන් ගිහින් බඩු ටික කර තියන් එන්නේ. බඩු මිල අඩුයි. දැන් බොහොම මාරි මුස්සලා සල්ලි ගෝණිය කර තියන් ගිහිල්ලා බඩු ගේන්න වෙන්නේ සාක්කුවේ දාගෙන. බඩු මිල වැඩි. බ්‍රිතාන්‍යනුත් කරේ මොකද්ද? වියදම් පියවන්න හොඳම ක්‍රමේ තමයි මොකද්ද? ඉක්මනින්ම ඒ ප්‍රදේශවලින් මුදල් ටිකක් එකතු කරගන්න ඕන. එකතු කරන්න තියෙන ක්‍රමේ තමයි බදු. බ්‍රිතාන්‍යයන්ට මුදල් එකතු කරන්න තියෙන පහසුම ක්‍රමේ තමයි බදු. බ්‍රිතාන්‍යයන් 796 වෙරළ බඩ අල්ලගෙන වෙරළ බඩ ප්‍රදේශවලින් අලුත් බදු වර්ග ටිකක් පනවන්න පටන් ගත්තා.
වෙරළබඩ ප්‍රදේශවලින් අලුත් බදු වර්ග ටිකක් පනවනවා. අපේ ජනතාව කල්පනා කරනවා මේ මොනවද මේ වෙන්න හදන්නේ? ඉස්සර බදු අය කරපු නැති ඒවට දැන් බදු අය කරනවා. ඉස්සර බදු අය කරපු නැති ඒවට දැන් බදු අය කරනවා. අලුත් බදු. සාමාන්‍ය දෙයටත් බදු. අපේ වෙරළබඩ ජනතාවට දරා ගන්න බෑ බදු මුදල. භාණ්ඩවල මිල වැඩි. හැම එකටම බදු අය කරනවා. වෙරළබඩ ප්‍රදේශවල වැඩියෙන්ම තිබුණ මොනවයි? පොල්. පොල්. පොල් ගස් වලින් බදු අය කරනවා. සෑම පොල් ගහකින්ම පණමක් ගානේ. පණමක් කියන්නේ සත 6ක්. පණම් එකක්. සත 6 ගානේ අය කරනවා. දැන් කියයි පණමක් කියන්නේ සත 6ක් නේ. අයියෝ සත 6ක් කියන එක මොකද්ද? සත 6ක් කියන එක මොකද්ද? අද සත 6 වටින් නැති වුණාට එදා මේක ලොකු වටිනාකමක් තියෙන මුදලක්. සත. සෑම පොල් ගහකින්ම සත 6 ගානේ අය කරනවා. එතකොට ජනතාවට බදු බර දරා ගන්න බෑ. පොල් ගස් බද්ද, පොල් ගස් ආශ්‍රිත රා බද්ද, ලුණු බද්ද, මාළු බද්ද, දුම්කොළ බද්ද මේ අලුත් බදු වර්ග අය කරනවා. මුදල් උපය ගන්න අලුත් බදු වර්ග. පොල් ගස් බද්ද, රා බද්ද, දුම්කොළ බද්ද, ලුණු බද්ද මේ වගේ බදු වර්ග, මාළු බද්ද ගොඩක් බදු වර්ග අය කරා. රා බද්ද, අරක්කු බද්ද නේ මහා බදු ගොඩක් අය කරනවා. හැම එකටම බදු. දැන් අපි දන්නව නේද වර්තමානයේනේ ලියන කාබන් පෑනක සිට මිල වැඩි. නේද? ලියන කාබන් පෑනක සිට මිල වැඩි. දැන් සෑම දෙයකම මිල වැඩි වෙනකොට ජීවන වියදම වැඩි වෙනකොට ජනතාවට ඒක දරා ගන්න බැරි වෙනවා. ජනතාවට ඒක දරා ගන්න බැරි වෙනවා. බදු අය කරා බ්‍රිතාන්‍යයන් අපේ අයට බදු ගෙවා ගන්න බැරි වුණා. පුතේ මම මේ උගන්වන ගමන් කියන්නම් තව එකක්. ওই ෆෝන් පරිසම් කරගන්න ওই සියලුම උපාංග සහ අමතර කොටස් ආනයනය නවත්තනවා කිව්වනේ. සියලු උපාංග සහ අමතර කොටස් ආනයනය නවත්තනවා කිව්වා. ඒ නිසා ওই ෆෝන් ඊට පස්සේ තමන් මොන හරි ලැප්ටොප් එකක් පාවිච්චි කරනවා නම් නේ ඒ සියලුම විද්‍යුත් උපාංග රැක ගන්න ඕනමයි. ඔන්ලයින් ඉගෙන ගන්න වැඩේ විතරක් ඕකෙන් කරගෙන ওই ෆෝන් එක පරිගණක උපාංග ටික මේ හා සම්බන්ධ සියලු උපාංග රැක ගැනීමට කටයුතු කරන්න. මොකද අමතර කොටස් ආනයනයත් නවත්තනවා. තව උපාංග ගේන එකත් නවත්තනවා. තියෙන ඒවා නිසා රැක ගන්න ඕන. ෆෝන් එකක් ගන්නත් පොඩි ෆෝන් එකක් පාවිච්චි කරන්න. ওই ෆෝන් එක මේ ඔන්ලයින් අධ්‍යාපනයට පමණක් තියාගන්න. පැහැදිලිද? ඔන්ලයින් අධ්‍යාපනයට පමණක් තියාගන්න. ඕවා කැඩුනහම අලුත් වැඩියා කරන්න ගියාම එතනත් විශාල මුදලක් ගන්නවා. ඒ කොහොම හරි හදන් යන්න ඕනනේ. ඒ නිසා විශාල මුදලක් ගන්නවා. සියල්ලට වඩා හොඳයි ඕක පරිස්සමින් පාවිච්චි කරන්න. පරිස්සමින් පාවිච්චි කරන්න. ගමනක් යනකොට පරිස්සමින් ගිහින් එන්න වගේ. සෞඛ්‍ය ආරක්ෂිතව ගිහින් එන්න වගේ. ওই විද්‍යුත් උපාංග ටික පරිස්සමින් පාවිච්චි කරන්න. ඒක බොහොම අවශ්‍යතාවයෙන්ම දැඩි ලෙසම කියන දෙයක්. ඕක අනිවාර්යයෙන්ම ආරක්ෂා කරගන්න කටයුතු කරන්න. රයිට්. අපි හිටියේ බදු. දැන් මේ බදු අය කරන්න බ්‍රිතාන්‍යයන් ලංකාවට එවනවා. කණ්ඩායමක්. බ්‍රිතාන්‍යයන් පුතේ ලංකාවට එන්න ඉස්සෙල්ලා ආවනේ ඉන්දියාවටනේ. බ්‍රිතාන්‍යයන් ලංකාවට එන්න ඉස්සෙල්ලා ආවා
ඉන්දියාවට ආවා. ඉන්දියාවේ වෙරළබඩ ප්‍රදේශ ඉංග්‍රීසියෙන් අල්ලගෙන ඉන්නේ. ඉන්දියාව ඒ වෙරළබඩ ප්‍රදේශ ටික ඉංග්‍රීසියෙන් අල්ලන් ඉන්නේ. එහෙන් තමයි මෙහාට එවන්නේ බදු එකතු කරන්න අවශ්‍ය නිලධාරීන්. අවුමිල්දාර්වරු මදුරාසි පාලනයේ තිබුණේ අවුමිල්දාර්වරු එව්වා. බදු එකතු කරන්න අවුමිල්දාර්වරු. ඉස්සර බදු එකතු කරන්න හිටියේ අපේ රටේ අය. ඉස්සර බදු එකතු කරන්න හිටියේ අපේ රටේ අය. එහෙම වුණා නම් පොඩි ෂේප් එකක් දාගන්න පුළුවන්. හෙට ගෙවන්න, අඩුවෙන් ගෙවන්න, එහෙම. ඒක නවත්තන්න මොකද කරේ? අවුමිල්දාරුවරු පත් කරා. ජනතාවට දරා ගන්න බෑ ඒක ඒ සැරේ. ඇයි ඒ? බදු වර්ග වැඩි එකතු කරන්න ඉන්දියාවෙන් එහෙම නැත්නම් මදුරාසියෙන් බ්‍රිතාන්‍යයන්ට අවශ්‍ය අවුමිල්දාරුවෝ ටික ගෙන්න ගත්තා. දැන් ගැටලු දෙකයි. බදු වැඩි නිලධාරීන් අනිවාර්යෙන් බදු එකතු කරනවා. ගැටලු දෙකයි. තුන්වෙනි එක වියදම් පියවන්න නම් පුතේ බදු එකතු කරන්න ඕන මුදලින්. වියදම් පියවන්න නම් බදු එකතු කරන්න ඕන වුණා මුදලින්. දැන් මුදල් වලින් බදු අය කරන්න සූදානම් වෙනවා. මුදල් නැහැ. භාණ්ඩ නේ තියෙන්නේ. භාණ්ඩ වලින් බදු එපා මුදලින් බදු දෙන්න. බ්‍රිතාන්‍යයන් බල කරනවා. භාණ්ඩ වලින් එපා බදු. මුදලින් දෙන්න. පුළුවන් තරම් මුදලින් දෙන්න. ජනතාවට මුදල් නැහැ. ඊට පස්සේ ජනතාව ඔක්කොම එකතු වුණා. 1797 වෙනකොට ඔක්කොම ටික එකතු වෙනවා. එකතු වෙලා න්යන්ට එරෙහිව අරගලයක් කරනවා. කැරැල්ලක් කරනවා. බ්‍රිතාන්‍යයන්ට එරෙහිව කැරැල්ලක් කරනවා. මොකද්ද? සියලු නවබදු ඉවත් කරන්න. සියලු නවබදු ඉවත් කරන්න. පිටුව පුතේ 26 පිටුව සියලු බදු ඉවත් කරන්න ප්‍රධාන ඉල්ලීම. බදු එකතු කරන්න දේශීය නිලධාරීන් පත් කරන්න දෙවෙනි ඉල්ලීම. බදු එකතු කරන්න දේශීය නිලධාරීන් පත් කරන්න ඉල්ලීම් දෙකයි. තුන්වෙනි ඉල්ලීම බදු මුදලින් අය කරන එක නවත්තන්න. බදු මුදලින් අය කරන එක නවත්තන්න. ඉල්ලීම් තුනක් ආවා. අන්නේ ඉල්ලීම් සඳහා පන්ති වරේනේ පුතේ 9ටනේ. පැය දෙකක්නේ. 7 සිට 9 දක්වා. අපි පන්ති පටන් ගත්තාම ඉවර වෙනකම් ඉමු නේ. අපේ අර ළමයි ගාව තියෙන වැඩක් මොකද්ද? ටිකක් වෙල ඉඳලා යනවා නේ. ටිකක් වෙල ඉඳලා යනවා. එහෙම එපා. ටිකක් වෙල ඉඳලා ගිහිල්ලා ලබන සතියේ ආයි මුලටම සම්බන්ධ වෙනවා. ටිකක් ඉඳලා ගියාම අන්තිම ටික නෑ. ආයි පන්තියට ආවහම පාඩම තේරෙන්නේ නෑ. මේ ඉතිහාසය අපි කතා පුරුක් වගේ එකට බැඳිලා තියෙන්නේ. කලේ පුරුක් වගේ මේකකට බැඳිලා තියෙන්නේ. නැත්තම් මට පුළුවන් මේක කොහෙ තැනින් කතා ටෙලිනාට්‍ය නෙවෙයි බලනාට්‍ය ටික තියෙන මේක. දවස් සිදුවෙච්ච සිදුවීම් ටික ලස්සන ටෙලිනාට්‍ය ටිකක් මේකදී ජීවිතේට වැදගත් ටෙලිනාට්‍යනවා. හඬ කවපුව ආත්තම්මල ටිකක් වගේ ඉන්න ටෙලිනාට්‍ය මේ තියෙන්නේ කතා වස්තුව ලස්සන මේක හොඳට ඉගෙන ගමු. සතියට සජීවී මේක කියලා දෙන එක.
ඒ නිසා සෑම බ්‍රහස්පතින්දාම පැය දෙකක කතාව ඉතිහාසයේ කතාව පැහැදිලිද පුතේ? ඉතිහාසයේ කතාව පෙළ ගැස්සෙනවා ගාන්ට. රයිට්. එහෙමනම් අර බදු අයින් කරන්න කියන එකතුව තුලින් අපේ ජනතාව එකතු වෙලා සියලු නව බදු අයින් කරන්න, බදු අය කරන්න ආපු ද්‍රවිඩධාරීන් ටික යන්න, අවමිල්දාරුවෝ එපා. යලි බදු අය කිරීම මුදලින් අය කරන එක නවත්තලා භාණ්ඩ වලින් ගෙවන්න හදලා දෙන්න. අපේ ගාව තියෙන පොල් කැඩුව නම් පොල් සල්ලි නැහැනේ. සල්ලි නැහැ. මාළු ඇල්ලුව නම් මාළු. හරිද? එතකොට පිටුව 26 පිටුව පුතේ 26 පිටුව. මාළු ඇල්ලුව නම් මාළු වලින් බදු. ලුණු හැදුව නම් ලුණු වලින් බදු. ඒ වගේ භාණ්ඩ වලින් බදු අය කරන්න යලි කටයුතු කරන්න කියලා බ්‍රිතාන්‍යයන්ට බල කරා. අරගල කරා. කැරලි කරා. ඒ වෙලාවේ ඒ ගැන හොයා බලන්න ලංකාවට ආවා කොමිසමක්පත් වෙලා. කොමිසමක්පත් වෙලා ආවා. ඒ කොමිසම තමයි ද මියුරන් කොමිසම. ඒ කොමිසම තමයි ද මියුරන් කොමිසම. ද මියුරන් කොමිසම ලංකාවට පත් කරලා එවනවා කොමිසම. ඒකට කියනවා ද මියුරන් කොමිසම. මේ මියුරන් කොමිසම කරුණු හොයලා බැලුවා. හොයලා බලලා කිව්වේ මොකද්ද? හරි. සියලු නවබදු අයින් කරනු ලැබේ. සියලු නවබදු අයින් කරනු ලැබේ. බදු එකතු කිරීමට යලි දේශීය නිලධාරීන් පත් කරනු ලැබේ. යලි දේශීය නිලධාරීන් පත් කරනු ලැබේ. බදු මුදලින් අය කරන එක නතර කර. බදු මුදලින් අය කරන එක නතර කර. යලි භාණ්ඩ වලින් බදු එකතු කිරීම සිදු කරයි. යලි භාණ්ඩ වලින් බදු එකතු කිරීම සිදු කරයි. කාර්යයන් තුනයි. සියලු නව බදු අවෝසි. බදු එකතු කරන්න යලි දේශීය නිලධාරීන් පත් කරනු ලැබේ. සියලු බදු භාණ්ඩ වලින් ගෙවිය හැකිය කියලා කොමිසම තීරණය කරා. අරගලය නතර වුණා. අරගලය නතර වුණා. පැහැදිලිනේ? රයිට්. අපි ඒ චුට්ට ලියා ගමු. ලියන්න මාතෘකාව පුතේ. මාතෘකාව ලියන්න. එක්දාස් 797 කැරැල්ල. මාතෘකාව ලියන්න. 1797 කැරැල්ල. 1797 කැරැල්ල. එක්දාස් 797 කැරැල්ල. පන්ති ඉවර වෙනකම් කොහෙවත් යන්න එපා. පන්ති ඉවර වෙනකම් කොයිපවත් යන්න එපා. වෙන වැඩ දාගන්නත් එපා. සෑම බ්‍රහස්පතින්දාම සවස එමෙතන් පස්වරු 7 සිට 9 දක්වා මුකුත් වැඩ දාගන්න එපා. ඉතිහාස කතාව ආරම්භ වේ. ඉතිහාස කතාව ආරම්භ වේ. වෙන වැඩ මුකුත් දාගන්න එපා.
මෙච්චර වෙල ඉඳපු නිසා කියු ලිපිය දැනගත්තා. මෙච්චර වෙල ඉඳපු නිසා අපි කියු ලිපිය දැනගත්තා. තව ටිකක් ඉඳියට පස්සේ මේක දැනගනවා. තව ටිකක් ඉඳියාම මේක දැනගනවා. පන්ති වලට සම්බන්ධ වෙන විශාල මුදලක් ගෙවලා ඒ වගේම විද්‍යුත් උපකරණ භාවිතා කරමින් නිසා ඉවර වෙනකම් වැඩේ අතාරින්න එපා. දැන් රැඳී සිටින දරුවන්ට මේක දැනගන්න පුළුවන්. ඊළඟට අපිට අහු වෙනවා ද්විත්ව පාලනය කියන එක. ද්විත්ව පාලනය. පැහැදිලිද? අපිට සර් මේව පුළුවන් කියලා සමහර අය හිතනවා. මගෙන් ඉගෙන ගත්තේ නෑනේ. මගෙන් ඉගෙන ගත්තේ නෑනේ. ඇඟට දැනෙන්න ඉගෙන ගත්තේ නෑනේ. ඒ නිසා මේකෙන් පසුව ද්විත්ව පාලනය right. අපි මේක ලියමු. 1797 වන විට 1797 වන විට 1797 වන විට මෙරට මුහුදුබඩ ප්‍රදේශ 1797 වන විට මෙරට මුහුදුබඩ ප්‍රදේශ පාලනය කරන ලද්දේ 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 පෙරදිග ඉංග්‍රීසි පෙරදිග ඉංග්‍රීසි වෙළඳ සමාගම පෙරදිග ඉංග්‍රීසි වෙළඳ සමාගම මේක අනිත් පැත්තට කියන්නේ ඉංග්‍රීසි පෙරදිග කිව්වත් හරි. පෙරදිග ඉංග්‍රීසි වෙළඳ ඒ කියන්නේ පුතේ අර ඉන්දියාවේ වෙරළ ඉන්න ඉංග්‍රීසීන්. පෙරදිග ඉංග්‍රීසි වෙළඳ පුතේ මෙන්න මේ නොයි කට්ටිය. ඉන්දියාවේ තමයි මේ අන්න වෙළඳ සමා පෙරදිග
ප්‍රියන්ත සර් ඉක්මනින්ම සම්බන්ධ වේවි පොඩ්ඩක් පැඳිලා ඉන්න. හරි පුතේ. ටයිප් බලමු. right පොඩි විදුලි විසන්ධි වීමක් මොන හරි දෙයක් නිසා පොඩක් මෙතන කට් වුණා. හරිනේ. දැන් අපි වැඩේට එමු. right එකවර මොනවා හරි විදුලි විසන්ධි වීමක් එක්ක මොනවා හරි ගැටලුවකට ලක් වුණා. right බලමු අපි. එතකොට බ්‍රිතාන්‍ය පෙරදිග ඉන්දිය වෙළඳ සමාගම තමයි ලංකාවේ ඒ ප්‍රදේශ පාලනය කරන්නේ. ඒ අය තමයි මේ බදු අය කරන්නේ. හරිනේ. පාලනය කරන ලදී. ඒකම ලියා ගන්න. ඒකම ලියා ගන්න. ලන්දේසීන් පළවා හැරීමට ඒකම ලියන්න. ලන්දේසීන් පළවා හැරීමට ලන්දේසීන් පළවා හැරීමට මෙම වෙළඳ සමාගම මෙම වෙළඳ සමාගම දරන ලද වියදම් පියවා ගැනීමට දරන ලද වියදම් පියවා ගැනීමට වියදම් පියවා ගැනීමට වෙරළබඩ ප්‍රදේශ තුලින් වෙරළබඩ ප්‍රදේශ තුලින් වෙරළබඩ ප්‍රදේශ තුලින් ජනතාව සංවිධානය වී ජනතාව සංවිධානය වී ජනතාව සංවිධානය වී ජනතාව සංවිධානය වී මෙම අරගලය සිදු කරන ලදී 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 මෙයට බලපෑ හේතු කිහිපයකි මෙයට බලපෑ හේතු කිහිපයකි මෙයට බලපෑ හේතු කිහිපයකි මෙයට බලපෑ හේතු කිහිපයකි එක වෙළඳ සමාගම විසින්
වෙළඳ සමාගම විසින් නව බදු පැනවීම වෙළඳ සමාගම විසින් නව බදු පැනවීම වෙළඳ සමාගම විසින් නව බදු පැනවීම නව බදු පැනවීම වරහන් ඇතුළට ගන්න පුතේ බදු වර්ග කිහිපයක් වරහන් ඇතුළට ගන්න බදු වර්ග කිහිපයක් වරහන් ඇතුළේ දාගන්න පොල්ගස් බද්ද පොල්ගස් බද්ද පොල්ගස් බද්ද පොල් ගහකින් පණම් එකක් ඒ කියන්නේ 7-6ක් නිකන් මතක තියාගන්න ඒක ලියන්න එපා හරි පොල් ගහකින් පණම් එකක් ඒ කියන්නේ 7-6ක් අය කරා ඒක ලියන්න එපා ඉගෙනගෙන මතක තියාගන්න ඒක වැදගත් වෙනවා හරිනේ පොල්ගස් බද්ද සෑම ගහකින්ම පණම ගානේ අය කරා ගස් 50ට වැඩි නම් පණම් 2 ගානේ අය කරා ඒ වැඩි ගස් වලින් 50ක් දක්වා පණමයි ඊට වැඩි නම් පණම් 2යි right පොල්ගස් බද්ද කමා ලුණු බද්ද පොල්ගස් බද්ද ලුණු බද්ද ප්‍රාබද්ද අරක්කු බද්ද මාළු බද්ද දුම්කොළ බද්ද වරහන් වහන්න දෙවෙනි කරුණ දෙවෙනි එක බදු එකතු කිරීම සඳහා අවුමිල්දාර් නම් මදුරාසි නිලධාරීන් පත් කිරීම තුන්වෙනි එක භාණ්ඩවලින් බදු ගෙවීම වෙනුවට
බදු ගෙවීම වෙනුවට භාණ්ඩ වලින් බදු ගෙවීම වෙනුවට භාණ්ඩ වලින් බදු ගෙවීම වෙනුවට මුදලින් බදු අය කිරීම මුදලින් බදු අය කිරීම මුදලින් බදු අය කිරීම දැන් ඡේදයක් වශයෙන් ලියන්න ඡේදයක් වශයෙන් ලියන්න මෙයට විරුද්ධව මෙයට විරුද්ධව කැරැල්ල බලවත් වූ නිසා කැරැල්ල බලවත් වූ නිසා කැරැල්ල බලවත් වූ නිසා කැරැල්ල බලවත් වූ නිසා ඒ පිළිබඳ සොයා බැලීමට පෑන මාරු කරන්න ඒ පිළිබඳ සොයා බැලීමට පෑන මාරු කරන්න ද මියුරන් කොමිසම the Muran Commission බ්‍රිතාන්‍යයන් විසින් පත්කර එවන ලදී බ්‍රිතාන්‍යයන් විසින් පත්කර එවන ලදී එම කොමිසම කරුණු සොයා බලා පෑන මාරු කරලා ලියන්න කරුණු සොයා බලා පෑන මාරු කරලා ලියන්න නවබදු අහෝසි කිරීම බදු එකතු කිරීමට යලි දේශීය නිලධාරීන්
යලි දේශීය නිලධාරීන් පත් කිරීම යලි දේශීය නිලධාරීන් පත් කිරීම යලි දේශීය නිලධාරීන් පත් කිරීම කමා බදු මුදලින් අය නොකිරීම බදු මුදලින් අය නොකිරීම බදු මුදලින් අය නොකිරීම බදු මුදලින් අය නොකිරීම යන යෝජනා ඉදිරිපත් කරන ලදී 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 වැඩේ හරි අද පන්තියට සම්බන්ධ වෙච්ච දරුවන්ට දැනට අවස්ථා දෙකක් දැනගන්න පුළුවන් වුණා. කියු ලිපිය දැනගත්තා 797 කැරැල්ල දැනගත්තා සාධක දෙකයි. එනවා අපි ඊළඟ මාතෘකාවට. දැන් මැසේජ් එකක් ආව සර් කියලා දෙන ඉතිහාසය කතාවක් වගේ. ඕපුත ඉතිහාසය හරිම ලස්සනට ගලායන සිදුවීම් මාලාවක් තියෙන්නේ. සිදුවීම් දුක්බරයි. සිදුවීම් සිදු වුණේ අපේ රට බේරගන්න. ඒ සිදුවීම් සිදු වුණේ අපේ රට බේරගන්න. ඒ සිදුවෙච්ච සිදුවීම් හැම එකක් මතම අපිව ජීවත් කරවල තියෙනවා. අපි ජීවත් කරන්න තමයි ඒ අය එහෙම කටයුතු කරේ. ඒ නිසා අපේ වගකීම ඉගෙනගෙන මේ ජාතියේ වටිනා මිනිසුන් වෙන්න. දැනට ඔබ ජාතියේ වටිනා දරුවෝ. ජාතියේ වටිනා දරුවෝ ඔබ නම් ඔබට වගකීමක් තියෙනවා මනවින් ඉගෙනගෙන රටේ හොඳ මිනිහෙක් වෙන්න. රටේ හොඳ මිනිහෙක් වෙන්න. ඔබ ඉතිහාසයේ තේරුණා කියලා මට කියනවා නම් ඒක තමයි මම ලබන සතුට. සතුටු කරන්න එවන්න එපා. හදවතින්ම දැනෙනවා නම් ඔබට ඉතිහාසය තේරෙනවා කියලා. හදවතින්ම ඔබට දැනෙනවා නම් ඉතිහාසය තේරෙනවා කියලා. ඔබ හරියට තව ඉගෙන ගන්න. ඔබගේ යාළුවන්ට මේ පණිවිඩය දෙන්න. ඔබගේ යාළුවන්ට ඔබගේ ළඟම ඉගෙන ගන්න යාළුවන්ට පණිවිඩය දෙන්න. මොකද්ද? අපි ඉතිහාස කතාවක් බලනවා හොඳට තේරුම් ගන්න පුළුවන් එකක්. හොඳට තේරුම් ගන්න පුළුවන් ඉතිහාස කතාවක් අපිට තියෙනවා. අකුරු ඇකඩමියෙන්. අනිත් විෂයන් ටිකත් එහෙමයි. ඒ නිසා ඔබගේ ඉගෙන ගන්න යාළුවන්ට මේ පණිවිඩය දෙන්න. රට පුරා ඉන්න ඔබගේ ඉගෙන ගන්න යාළුවෝ ඔබගේ පාසලේ හොඳම යාළුවෝ ඇති ඉගෙන ගන්න අය. මගේ වචනයක් තියෙන පුතේ ඉගෙන ගන්න අය. ඉගෙන ගන්න අය. අන්න ඉගෙන ගන්න යාළුවන්ට දෙන්න අකුරු ඇකඩමියේ WhatsApp නම්බර එක. WhatsApp නම්බර එක දෙන්න අකුරු ඇකඩමියේ ඉතිහාසය ඇතුළු සියලු විෂයන් ටික තියෙනවා. ඉගෙන ගන්න හරියට මගේ වගකීම ඒ ආයතන අනිත් ගුරුවරුන්ගේ වගකීම මැනවින් ඉෂ්ට කරනවා. නිසා මම උගන්වන දේ මම හරියට කරනවා. නැත්නම් මේ ජාතියට කරන පාපයක්.
ජාතියට කරන අගෞරවයක්. ඔබ හරියට ඉගෙන ගන්නත් ඕන. නැත්නම් ඔබ ජාතිය වෙනුවෙන් කරන මහා අගෞරවයක්. මම හරියට උගන්වමි. ජාතියට ගෞරවයක් වශයෙන්. ඔබ හරියට ඉගෙන ගනිමි වෙන්න ඕන. තමන් තනියෙන් ඔබ කියලා ගත්තොත් බෑ මියන්නේ. ඔයාලා තනියෙන් ගත්තහමත් මමනේ. එහෙනම් මමත් හරියට ඉගෙන ගනිමි. ජාතියට ණය නොවෙන්න. ඒ නිසා අපි ඊළඟ කෑල්ලට එමු. ඊළඟ කෑල්ල තියෙන පුතේ මොකද්ද? ද්විත්ව පාලනය. ඊළඟ කොටස තියෙනවා ද්විත්ව පාලනය. ද්විත්ව පාලනය. අලුත් කෑල්ල. ද්විත්ව පාලනය. දැන් බ්‍රිතාන්‍ය ආව පුතේ කවදද? බ්‍රිතාන්‍ය ලංකාවට ආවා 1796 ආවා. 96 ආවා. 1797 වෙනකොට දැන් 96 බ්‍රිතාන්‍යයන් ඇවිල්ලා වෙරළබඩ අල්ලගත්තා. නේ? 96 බ්‍රිතාන්‍ය ඇවිල්ලා වෙරළබඩ අල්ලගත්තා. මේ මගේ ලංකාව. 96 බ්‍රිතාන්‍යයන් වෙරළබඩ අල්ලගත්තා. 97 වෙනකොට වෙරළබඩ ජනතාවට බ්‍රිතාන්‍යයන් එපා වෙනවා සාන්ත. 1796 බ්‍රිතාන්‍යයන් වෙරළබඩ අල්ලගත්තා. 96 අල්ලගත්තා. 1797 වෙනකොටම බ්‍රිතාන්‍යයන් එපා වෙනවා. බ්‍රිතාන්‍යයන් එපා වෙනවා. ඇයි? බදු ගැහුවා. බදු අය කරා. ගැටලු. ජනතාව කෑ ගහනවා බ්‍රිතාන්‍යයන් නම් එපා. බ්‍රිතාන්‍ය සුදු එපා අපිට සුදු යන්න. සුදු යාති කියන්නේ. යන්න සුදු යන්න. එළවනවා. ඊට පස්සේ අර 97 බදු ටික අයින් කරලා දාලා මෙන්න බොලේ අලුත් වැඩක් පටන් ගන්නවා බ්‍රිතාන්‍යය. අලුත් වැඩක් පටන් ගන්නවා. ඒ වැඩේ හරි ගියේ නැති නිසා අලුත් වැඩකට බහිනවා. කවදයි බහින්නේ? 97 වැඩේ හරි ගියේ නෑ. 1798 පටන් ගත්ත වැඩක්. 1798 ඉඳලා 1802 දක්වා 1798 ඉඳලා 1802 දක්වා වැඩක් පටන් ගත්තා. ඒ වැඩේ තමයි මොකද්ද? ද්විත්ව පාලනය. ද්විත්ව පාලනය. අංශ දෙකක්. ද්විත්ව කියන්නේ අංශ දෙකක්. අංශ දෙකයි. එකක් තමයි අර පෙරදිග ඉන්දීය වෙළඳ සමාගම. එකක් තමයි අර පෙරදිග ඉන්දීය වෙළඳ සමාගම. බ්‍රිතාන්‍යයන්ගේ වෙළඳ සමාගමක් මේක. බ්‍රිතාන්‍ය පෙරදිග බ්‍රිතාන්‍යයන්ගේ පෙරදිග ඉන්දීය මේ බෝල නෙමෙයි. බ්‍රිතාන්‍ය පෙරදිග ඉන්දීය වෙළඳ සමාගම. අන් බ්‍රිතාන්‍ය එමෙත ඉංග්‍රීසි පෙරදිග ඉන්දීය වෙළඳ සමාගම. ඒකම තමයි කියන්නේ පුතේ මොකද්ද? පෙරදිග ඉංග්‍රීසි වෙළඳ සමාගම කියලා. ඒක තමයි කියන්නේ පෙරදිග ඉංග්‍රීසි වෙළඳ සමාගම. පොතේ ඇති පෙරදිග ඉංග්‍රීසි වෙළඳ සමාගම කියලා. ඒක තමයි. තව එකක් තියෙනවා බ්‍රිතාන්‍ය ආණ්ඩුව. තව එකක් තියෙනවා බ්‍රිතාන්‍ය ආණ්ඩුව. කෑලි දෙකයි. පෙරදිග ඉන්දීය වෙළඳ සමාගමත් ආණ්ඩුවත් එකතු වෙලා කරගෙන යනවා පාලනයක්. ඒකට අපි නමක් දැම්මා ද්විත්ව පාලනය. වෙළඳ සමාගම විසින් ලංකාවේ පාලනය කරනවා වෙළඳාම.
ලංකාවේ පාලනය කරනවා වෙළඳ කටයුතු. අපි අර වෙළඳ කියලා ලියනකොට මේ කොම්බු දාන්න නැතුව ලියන්නේ නේ. වෙළඳ සිංහල වලදී නේ. වෙළඳ කටයුතු. බ්‍රිතාන්‍යයන් එක අංශකින් ඇවිල්ලා වෙළඳ කටයුතු පාලනය කරනවා. අනිත් අය ඇවිල්ලා බ්‍රිතාන්‍ය ආණ්ඩුව ඇවිල්ලා පාලනය කරනවා සිවිල් හා යුද කටයුතු. ඒ අය ඇවිල්ලා පාලනය කරනවා සිවිල් හා යුද කටයුතු. වෙළඳ සමාගම වෙළඳ කටයුතු, ආණ්ඩුව සිවිල් හා යුද කටයුතු කරන පාලනයට කියනවා ද්විත්ව පාලනය කියලා. ඒ කරන පාලනයට කියනවා ද්විත්ව පාලනය කියලා. පැහැදිලිද? මේකත් අසාර්ථකයි. අපි ඉස්සෙල්ලා මේක ලියා ගමු. නැත්තම් ටයිම් මදි වෙද්ද දන්නේ නැහැ. මේක ලියාගෙන අසාර්ථක වෙන හේතු බලමු. පැහැදිලිනේ මේක? හොඳටම පැහැදිලිනේ. හොඳටම පැහැදිලි වෙන්න ඕන. රයිට්. මාතෘකා දාන පුතේ ද්විත්ව පාලනය කියලා. මාතෘකා දාන්න ද්විත්ව පාලනය කියලා. ද්විත්ව පාලනය කියලා මාතෘකා දාන්න. ද්විත්ව පාලනය. ඒ යටතේ ලියන්න ද්විත්ව පාලනය. ඒ යටතේ ලියන්න ඔය පොතේ තියෙන එක පුතේ කියවුවාම මෙච්චර තේරුම් ගන්න බෑ. පොතේ තියෙන එක කියවලා තේරුම් ගන්න අමාරුයි. මේක ලේසි කියලා තේරුම් ගන්න. ලියා ගමු. 1798 සිට 1798 සිට 1798 සිට 1802 දක්වා 1802 දක්වා 1802 දක්වා මෙරට වෙරළබඩ ප්‍රදේශවල මෙරට වෙරළබඩ ප්‍රදේශවල මෙරට වෙරළබඩ ප්‍රදේශවල මෙරට වෙරළබඩ ප්‍රදේශවල වෙළඳ කටයුතු වෙළඳ කටයුතු වෙළඳ කටයුතු වෙළඳ කටයුතු ඉංග්‍රීසි පෙරදිග වෙළඳ සමාගම විසින්ද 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 සිවිල් හා යුද කටයුතු සිවිල් හා යුද කටයුතු සිවිල් හා යුද කටයුතු වරහන් ඇතුලේ දාන්න දේශපාලනය සිවිල් හා යුද කටයුතු වරහන් ඇතුලේ දාන්න දේශපාලනය සිවිල් හා යුද කටයුතු වරහන් ඇතුලේ දේශපාලනය බ්‍රිතාන්‍ය ආණ්ඩුව විසින්ද බ්‍රිතාන්‍ය ආණ්ඩුව විසින්ද බ්‍රිතාන්‍ය ආණ්ඩුව විසින්ද 1802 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
බ්‍රිතාන්‍ය ආණ්ඩුව විසින්ද පාලනය කිරීම පාලනය කිරීම පාලනය කිරීම ද්විත්ව පාලනයයි ද්විත්ව පාලනයයි ද්විත්ව පාලනයයි ද්විත්ව පාලනයයි. එතකොට මේ ද්විත්ව පාලනය පුතේ මොකද වෙන්නේ? අසාර්ථක එකක් බවට පත් වෙනවා. මේ ද්විත්ව පාලනය අසාර්ථක පාලනයක් බවට පත් වෙනවා. හරිනේ? මේ පාලනය අසාර්ථක පාලනයක් බවට පත් වෙච්ච නිසා ඒ ද්විත්ව පාලනයත් මොකද වෙන්නේ? නවතිනවා. ද්විත්ව පාලනයත් නවතිනවා. රයිට්. එතකොට ද්විත්ව පාලනය අසාර්ථකයි කියන එක තේරෙන්න ඕන මොකද්ද? අවුරුදු 4යි ක්‍රියාත්මක වෙන්නේ. අවුරුදු 4යි ක්‍රියාත්මක වෙන්නේ. අපි අසාර්ථක වෙන්නට හේතු ටික ඊළඟ දවස් සාකච්ඡා කරමු. අසාර්ථක වෙන්න හේතු ටික ඊළඟ දවස් සාකච්ඡා කරමු. මතකයිද පණිවිඩේ? ඔන්ලයින් අකුරු ඇකඩමිය හරහා ඉතිහාසය උගන්වනවා ප්‍රියන්ත අද්දරගේ. ඔබට ඉතිහාසය තේරෙනව නම් ඉගෙන ගන්න යාළුවන්ට පණිවිඩය දෙන්න. අකුරු ඇකඩමියේ නම්බර් එක ඒ යාළුවන්ට දෙන්න. අපේ ඉතිහාස කතාව අදට සමාප්තිය දකිනවා. ලබන සතියේ බ්‍රහස්පතින්දා සවස 7ට ඔබ සහ ඔබගේ යාළුවන් සමග අපි යලි ඔන්ලයින් වුණාට සජීවී ලෙස මේ පාඩමට සම්බන්ධ වෙමු. රයිට්? එහෙනම් හැමෝටම යහපත් වූ ඉගෙනුම් කාල පරිච්ඡේදයක් වේවා. අයබෝවන්.